ඔන්න ඉතින් අදත් අලුත් වීඩියෝ එකකින් මං ආවා. අද ඉතින් මුරුංගා කඩමු. ඔන්න අපේ ගෙදර තියෙන මුරුංගා ගහ ඉතින් ගොඩාක් උසයි. ලී එකකින් මුරුංගා කඩන්න හැදුවා, ඒත් ලීය උස මදි. ඒ හින්දා මං කොහොම හරි ගහේ පොඩ්ඩක් නැංගා. ඒත් ගහෙත් නැගලා ලීයෙන් තමා කඩන්න වුණේ. ඉතින් ඔන්න ඉතින් ට්‍රයි කරලා ට්‍රයි කරලා ඉතින් එකක් කඩාගත්තා. මේ දවස්වල ගොඩාක් හුළඟ. ඉතින් ඒ හින්දා පරිස්සමෙන් කඩාගත්තා ඉතින්. හුළඟ හින්දා ඉතින් කඩන්න පොඩ්ඩක් අමාරුයි. ඔන්න තව එකක් කඩාගත්තා. ඔන්න ඉතින් දැන් කරල් දෙක තුනක් විතර තමා කැඩුවේ. ඉතින් දැන් කොහොම හරි දැන් නැංගා වගේ ගහෙන් බැහැ ගන්න ටිකක් අමාරුයි. කොහොම හරි ඔන්න ඉතින් ගහෙනුත් බැස්සා. මෙන්න ඉතින් බලන්නකෝ මං කඩාගත්ත මුරුංගා ටික. ඒවා ඉතින් දෙකට මැදින්ම කැඩිලා සමහර ඒවා. සමහර ඒවා පැහිලත් තියෙනවා. අපි හොඳ ඒවා අරගෙන ඉතින් අද උයමු ඉතින්. බායි. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.